ஆடணும்னு சொல்ல சொல்லியா ஓகே சொல்லியா கேவேன் ஹரி அப்படி இண்டரா யாழு குடா கிங் உடனே நம்ம கையில தீண்டி கதிரை நம்ம கதா கரண்டா பாஸ்தி சட்டி காணி தேட காண்டு குடுவானு ஹரி உலாட நம்ம அது தவசே சம்பந்த வேண்டு கேள கிவே பிரதான வசையும் அப்பே பாதி பாட்டமால அதிக ஆரம்ப கிரியமன அப்படி நியமித்தா இது மெயின் கூட வியாபாரிச்சியர் அதால கண்ணே அப்ளிகேஷன் எங்க தீப்புவாய இன்னும் அப்படி தெக்க சாமானி எச்ஆர்எம்ஏக்கு அப்படி பணா பணா பெஸ்டமாய் பட்டாங்கன்னு எச்ஆர்எம்ஏக்கு பணா மங்கத்தன மெயினோட சம்பூர்ண வேலை அதிகன்னு இவங்க கவுன்சிலிங் எக்கே மங்கத்தன விசி கவனம் இன்னும் நம்ம கவுன்சிலிங் கா தப்பி பட்டாங்கன்னு அது அப்படி பட்டாங்கன்னு தேங்க வாழ அப்ளிகேஷனுக்கு வித்தராய் தீல தீர்னு மே அப்ளிகேஷனுக்கு உன்னோட பாஸ்தே மெயின அனாதுவாதம் தான் இட்டு அதாவது டியா பதிச்சு கட்டிட்டு அப்படி ஆரம்ப கரணும் இதை கொட்ட அகோஸ்து மாசே இக்கோலோஸ்தான் அப்படி தேசன பட்டாங்க தமிழ் லேயர் சீக்கிரம் தீர்னு மங்க ஏ பிடிபந்த தமிழ் வாரத்தை கதா கரண்டியான் ஹெபே ஈட்ட காலி மங்க வாரம் எத்தனை மங்கே பசுபீமி பேனோ விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவு ஏன்னா ஸ்ரீலங்கா விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவு இதோட ஸ்ரீலங்கா விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவ அனுமத பாடமாலா வித்தராய் அனுமத பாடமாலா ஹெரெண்ட அனைத் பாடமாலா அப்படி எத்தனமா அதாரண்ணே ஐயே முகது லங்காவை அத்துடனா அனிவாரம் விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவை அனுமதி எட்டதே தமாய் பெதகத்தின் எத்த லங்காவை தூக்கின ரக்கியாசனா இன்னும் பெருந்தோட விசேஷம் ரஜை மட்டுமே ரக்கியாசனா இல்லைன்னு கூட அனிவாரம் விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவை அனுமதி எட்ட உபாதி பாட்டுமாலா வந்து எனக்கு அனிவாரியம் ஆனோம் பல தண்டு வாழ கெசட் திறந்து கூட அனத்தினா ரஜே பிடிகா உபாதி பாட்டுமாலாவா கதாராத்தி பிடிக்கிறது எனக்கு ரஜே விஸ்வவித்யாலயக்கு வெறும் பிரைவேட் விஸ்வவித்யாலயம் பிரச்சனை ரஜே பிலிகாத் கிழக்கியான விஸ்வவித்யாலய பிரதிபாதன கமிஷன் சபாவே அனுமதி திரும்பமே வாழ தாராத இனிமே லிங்கன் யூனிவர்சிட்டி கிராமிக்கிறோம் வாழ்க்கையினோ அந்தர்ஜாதிக வியாபார உபாயமான விஸ்வவித்யாலய ஐபிஎஸ் கேம்பஸுக்கு லிங்கன் விஸ்வவித்யாலயத்தை கேட்கறது இல்லாதமாய் பாட்டுமாலாவும் இஸ்ராடுக்கிறான் இதோட எத்தனை மேக்கே அகாடமிக் சியார் ஆகணும் ஐபிஎஸ் கேம்பஸுக்கு ஹரா வாழ தானோ அப்படி ரஜியாத்தை கேட்கறது இல்லாக்க பாட்டுமாலாவதி சம்பூர்ண அகாடமிக் சியார் ஆகமக்கிறே ஐபிஎஸ் கேம்பஸுக்கு ஹரா எனக்கு அந்தர்ஜாத்திய வியாபார உபாயமாக விஸ்வவித்யாலய ஹரா மேக்கே சம்பூர்ண அகாடமிக் சியார் ஆகிறான் அந்தர்ஜாத்திய வியாபார உபாயமாக விஸ்வவித்யாலய ஹரா இதோட சாந்திக பத்மி குறிக்கிறீங்க லிங்கன் விஸ்வவித்யாலய ஹரா அனுபந்து இதுவா சித்தோ அதற்கான அனுமதி பார்த்தோம் மே என்ன பேசலாம் லிங்கன் விஸ்வவித்யாலயம் இருந்ததுன்னு ஏ அவசரம் பார்த்து இனிசா வாழ்க்கை சித்தீகர் பயன்படுத்தியாருன்னு வளர்தான் விஸ்வவித்யாலய பிரதிபாதன கொஞ்சம் சபாவை அனுமத்த உபாதி பாட்டமாலாவா இதோட நீ உபாதி பாட்டமாலாவை தெற்கு வாடுதான் மனோ அது கீழத்தோட மகாக்கிறது என்ன வாழப்படுவா டிகில்ல அல்லது மே லிங்கன் விஸ்வவித்யாலய மலேசியா தீன துறத்துட்டு டிகில்ல வாழ்ட சர்ச் கண்ட பலன் கொடுவோம் இத்தோட மேற்கு லங்கா தீன வாழ சர்ச் கண்ட பலன் கொடுவோம் இத்தோட மேற்கு தீன வேர்ல்ட் ரேங்கி புத்தரது தீன்மே பிரதான பெரிய விஸ்வவித்யாலய பலம் பெரிய விஸ்வவித்யாலயோட மே விஸ்வவித்யாலய எந்த தீனோ இந்த வாட லோக்கே ஓர தரகட டிகில்ல மே சம்பந்தி ரஷ்யால வாழ்ந்த ஏழு மட்டமாக இந்த உருவமே ஆசியாவில் ரேங்கிங் தீரும் இதோட சம்பூர்ணமா லோகே தீர ரேங்கிங் தீரும் இதோட ரேங்கிங் விஸ்வவித்யாலய அத்தர அப்படி இன்னைக்கு ஒத்தனது கீனைக்கு ஒரு பலாகண்டு குழுவதி லங்கா பிரதான பிள்ளை விஸ்வவித்யாலய தென்ம குகும விஸ்வவித்யாலய பிரதின விஸ்வவித்யாலய ஸ்ரீ ஜவஹர்லால் விஸ்வவித்யாலய அண்ணு கொட்டுகிற அனைத்து ஐவத் மங்கி பலவழி தாஹாத்த தாஹாட் இன்னும் பெரி ஏவா நமும் ஜம் மட்டம் விஸ்வவித்யாலயத்தின் லோகத்துக்கு மிகனும் இத்தனை இத்தனை இஹா லங்கா ரஜ விஸ்வவித்யாலயம்னா அவர ரேங்கிங் ஓட்டு என்ன இந்த லோகே சமஹார அவஸ்தா வந்து பதவியாகண்ட ரெக்கிய அவஸ்தா லபாதி மீது ரேங்கிங் ஓட்டு இறக்கிய அவஸ்தா லபாதினா விசேஷ
ලින්කන් විශ්වවිද්‍යාලය ගත්තොත් එහෙම දුබායි වලට වගේ යනවා නම් කවුරු හරි ගෝල්ඩ් වීසා එකක් හෙට ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. ඒකත් වල රෑන්කින් විශ්වවිද්‍යාලවල උපාධි පාඨමාලා සමඟ යාලා එක සිදු කරන නිසා හින්දා ලෝකයට යන්න ඔයාලා මේක හදාරන්න මම හිතන්නේ ලංකාව ඇතුළේම රස්සා කරන්න නෙවෙයි ලෝකයට යන්න බලාපොරොත්තු වෙනවා ඉන්නේ. එතකොට ඒ නිසා මම ඔයාලට මේක මතක් කරලා දෙන්න ඕනේ. හේතුව තමයි ඔයාලා නිකම්ම හදාරන්න යව නෙවෙයි නේද? සමස්තය හොයන්න. ඒතර මේ විශ්වවිද්‍යාලය පිළිබඳ සහ විශ්වවිද්‍යාලයන් කෙරෙනව කරුණු කාරණා පිළිබඳ පොතට හොයන්න. ඒතර හොයලා ඉවර වෙලා තීරණය ගන්න. දැනට තීරණ අරන් තියෙන එහෙමයි කියනවා මම විශ්වාස කරනවා. එතකොට ඊට මට දෙන්න පුළුවන් සහයෝගය තමයි මේකේ තියෙන විභාග වලදී මේකේ තියෙන එක්සෑම් සම්බන්ධයෙන් ගත්තට පස්සේ ඒ වගේ දේවල් කොහොමද උදව් කරන්න පුළුවන් නේද? ඔයාලත් ඒ කටයුතු කරන්න පුළුවන් කියන ඒවාදී මට දෙන්න පුළුවන් සහයෝගය ඇත්තටම උඩම මට්ටමේ තියෙනවා. ඒ නිසා තමයි මම ඔයාලට කියන්නේ බය නැතුව අත ගහන්න. මොකද මම ඒකට අවශ්‍ය කරන උදව් ටික ඔයාලට කරන්න කියලා කියන්නේ. ඒතර ඔයාලට මේක උපාධියක් විදිහට හදාගන්න යද්දී ඔයාලා දන්නවා රජයේ විශ්වවිද්‍යාලයක උපාධි පාඨමාලාවක් හදාරන්න කියတာ පස්සේ ඒකේ තියෙන කාලයේ කොච්චරක් කැප කරන්න ඕනේද කියන්නේ නේද? කාලයේ සමාන විශ්වවිද්‍යාලය අවුරුදු 3ක් තුනමාරක් සමාන 4ක් විශ්වවිද්‍යාලය ඇතුළේම අපිට ඉන්න වෙනවා. උපාධියක් අවසන් කරගන්න වෙනත් රස්සාවක් සමාන වල අපිට කරගන්න හම්බ වෙන්නේ. ඒක මත්තෙම يعني නැහින්ද සිද්ධ වෙනවා උපාධිය ගන්න. නමුත් දැන් අපිට එහෙම නැතුව අපි වෙන රස්සාවක් කරන ගමන් එහෙම කරදරයකින් තොරව ඔන්ලයින් හරහා අධ්‍යාපනය ලැබලා එක්සෑම් ටික ලියලා මේක ගොඩදා ගන්න පුළුවන් වටපිටාවක් හදලා දීලා තියෙනවා. IBAC එකත් එක්ක එකතු වෙලා ඔයාලා කාලයක් තිස්සේ මාත් එක්ක එකතු වෙලා ඉස්සරහට ආපු නිසා මම හැම වෙලාවෙම උත්සාහ කරා විවිධ පාඨමාලාවන් හඳුන්වා දෙන අතරතුර ඔයාලා ඉස්සරහටම අරගෙන යන්න පුළුවන් තරමට අරගෙන එන්න. දැන් අද දෙන්න ඇවිල්ලා තියෙනවා. ඒ නිසා තාම පුළුවන් ද රෙජිස්ටර් වෙන්න කියලා පුළුවන් පුළුවන්. තාම රෙජිස්ට්‍රේෂන් අපි පටන් ගන්න ලබන සතියේ නේද? ඒ රෙජිස්ට්‍රේෂන් අපි ලබන සතියේ දා ලබන අඟහරුවාදා දින තමයි රෙජිස්ට්‍රේෂන් පටන් ගන්න. ඇප්ලිකේෂන් එක එවුවේ නැත්තම් ගන්න පුළුවන්. එතකොට දැනට ඇප්ලිකේෂන් එවලා තියෙනවා මම හිතන්නේ 50කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් ඒ අයගෙන් තාම රෙජිස්ටර් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඇත්තම 60 70 වගේ යන්න පුළුවන්. බෙන්ච් එකේ හැම ඉෂුව එකක් නැහැ. ඒක රෙජිස්ටර් වෙන්න පුළුවන් ඔයාලට. මම මේ කියන්නේ ඔයාලට අවුරුදු එකමාරක් හිතන උඩරිම අවුරුදු දෙකක් ඇතුළත මේ ඩිප්ලෝමා දෙකම ඉවරයි. ඩිග්‍රී පාඩමවල දෙකම ඔයාලට ඉවර කරගන්න පුළුවන්. හේතුව HRM ගැන මම ඉස්සෙල්ලා කිව්වොත් HRM එකේ තියෙන දැනට ඉගෙන ගත්ත දේවල් ඔයාලා ඒ දේවල් ටික ඔක්කොම ට්‍රාන්ස්ෆර් කරලා ක්‍රෙඩිට් ට්‍රාන්ස්ෆර් කරලා එතනින් එහාට top up ඩිග්‍රී එකක් විදියට ඉස්සරහට යනවා. අවුරුදු එකමාරක් ඇතුළත ඇත්තටම මේකේ තියෙන academic side එක ඔක්කොම ඉවර වෙනවා. ඊට පස්සේ තියෙන අවුරුදු දෙක විදිහ සම්පූර්ණ මේක ඉවර වෙන එක. එතකොට කවුන්සලින් එකෙත් එහෙමමයි. හරිද? කවුන්සලින් එකෙත් එහෙමමයි. එතකොට ඔයාලගේ පැත්තෙන් මෙන්න මේ දේවල් ටික කැප කරන්න හදනවා අනිවාර්යෙන්. සෙන්සුරා දෙන්න තමයි ලෙක්චර්ස් තියෙන්නේ. ඔන්ලයින් අනිවාර්යෙන් සහභාගී වී යුතුයි. 80%ක් මට්ටමට තියාගන්න ඕනේ පැමිණීම නේද? 80%ක් මට්ටමට පැමිණීම තියාගන්න අඩුම ගානේ 70% එහා තියාගන්න එන්න බැරිම විතරක් ඔයාලට රෙකෝඩින් ටික හම්බ වෙනවා. කොහොමත් රෙකෝඩින් ටික දෙනවා. LMS එක කරා ඒ දේවල් ටික ඒ සහයෝගය දෙනවා. නමුත් හැම වෙලාවෙම ඔයාලා ලෙක්චර්ස් වලට සහභාගී වෙන්න අර අපි ඩිප්ලෝමා එකේදී ගොඩාක් කරාම ලෙක්චර්ස් වලට ආගෙන දැන් මතකයි බෙන්ජිගේ 850ක් විතර ඉන්නවා. මේ ලෙක්චර්ස් වලට 130යි 110යි සමහරවල් 80යි 90යි නේද? මම ඒ තරම් ගානට එහෙම මොකුත් ප්‍රශ්න කරේ නෑ. මේ රෙකෝඩින් එක කරාම ගියා. නමුත් මෙතනදී උපාධි පාඨමාලාව ඇතුළේදී එහෙම කරන්න එපා. ඇකි සෑම වෙලාවෙමදී මම අනිවාර්යයෙන්ම ලෙක්චර්ස් වලට සම්බන්ධ වෙන්න. ඒතර ඔයාලගේ ඉංග්‍රීසි දැනුම පිළිබඳ කාට කාට හරි ගැටලුවක් තියෙනවා නම් ඒක ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. ෆ්‍රී ඉංග්‍රීසි කෝස් එකක් මේ පස්සේ ගන්න තියෙනවා. ඒකට සම්බන්ධ කරනවා ලියාපදිංචි වෙච්ච ගම. ඒ වගේම තමයි සිංහල සහ ඉංග්‍රීසි කියන භාෂා දෙකම පාවිච්චි කරලා තමයි ඔයාලට ඉගෙනීම් කටයුතු සිද්ධ කරන්න අපි තීරණය කළේ. මොකද ඉංග්‍රීසි විතරක්ම කියුත් එක සමානලාවේ දේවල් නොතේරෙන්න පුළුවන් කියන විශ්වාසය තියෙනවා. එහෙනම් සිංහල භාෂාව ඒක ඇතුළේ පාවිච්චි කරනවා. හැබැයි අපි ආ දැන PDF එක වගේ දේවල් ඒ දේවල් ටික ඔක්කොම ඉංග්‍රීසි වලින් අපි දෙන්නේ. බය වෙන්න එපා. එක්සෑම් ගියා ඔයාලා එක්සෑම් සෙන්ටර්ස්
අපිට කැන්ඩි සහ කරන්න කියන දෙකේම සෙන්ටර්ස් තියෙනවා. ඒක වාර පහක් තැනකදී එක්සෑම් කියලා ඇස්ති කරලා දුන්නා. යම් කිසි වෙලාවක එක්සෑම් එක එදා දවස් ගියන්න බැරි වුණොත් යම් සාධාරණ හේතුවක් මත මේකප් ටෙස්ට් එකක් කරන් දෙන්න පුළුවන්කමක් තියෙයි. ක්ලාස් එක දෙන්නේ වෙලාවටම එන්න බැරි වෙනවා. සන්ඩේ කිසිමකට නේ ඇටෙන්ඩර්ස් ටික තමයි මම තමයි බලන්නේ, තේරුණාද? එතකොට මම මේ කියන්නේ උපරිමයට එන්න කියලා. මොකද හැමදාම නේද ඔයාලට අවුරුදු දෙකේම ඔය තියෙන ලෙක්චර්ස් ඔය වෙලාවටම තියෙන නේ. ඔයාලගේ ටයිම් ටේබල් එක වෙනස් වෙනවා. සෙනසුරාදා ඉඳන් උදේ හවස මාරු වෙනවා. හරිද? හැමදාම උදේ හවස නෙමෙයි. දැන් සමහර වෙලාවට සතිය මැද අපිට ලෙක්චර් එකක් කරන්න වුණොත් එහෙම සතිය මැදත් ලෙක්චර් එකක් දෙයක් කරනවා නේ. මොකද කියන ලකුණ වගේ ප්‍රමාණයක් එහෙම කරගෙන නෙවෙයි මේ ජීවිත ළමයි ප්‍රමාණයක් කියන වාරත් එක කතා කරලා ලෙක්චර්ස් ලගින් කොහොම කොහොම කරනවා මේ කරන්නේ ඕල් ඉතන වැඩිපුරම ලෙක්චර්ස් ප්‍රමාණයක් අපේ ඉන්න යුනිවර්සිටි ලෙක්චර්ස් ලක් එක ඒ කොටස් තුන බෙදාගෙන කරන්නේ. එතකොට ඒ අයට පහසු වෙලාවන් වලින් තමයි සම්බන්ධ වෙන්න ගොඩාක් වෙලා. එතකොට සෙනසුරාද ඉඳ සතිය දවස් වලට සමහර දවස් වලට සම්බන්ධ වෙන ඔයාලත් එක කතා බහ කරලා එහෙනම් එකම දවසක නෙමෙයි තියෙන්නේ. එහෙනම් එක ප්‍රශ්නයක් තියෙනකක් නේ. මම කියන්නේ උපරිම එක තියාගන්න ඉන්නේ. ඊට අසු බල්ලා ඇඩ්මිෂන් එක නොදී ඉන්නේ නැහැ. ඇඩ්මිෂන් දෙනවා. මම කියන්නේ උපරිම එක තියාගන්න ඉන්නේ විතරයි. හරි? රයිට්. එතකොට එක්සෑම් යන්නේ මාස 4න් 4ට එක්සෑම් යන්නේ. එක මාස 4ක් ඇතුලේ මෙන්න මේ හොඳට තේරුම් ගන්න ඕනේ කාරණා. පළවෙනි මාසේ, දෙවෙනි මාසේ, තුන්වෙනි මාසේ, හතරවෙනි මාසේ කියලා ගත්තට පස්සේ මේ මාස 4 ඉවර වෙනකොට මේ මාස 4 ඇතුලේ සබ්ජෙක්ට් 4ක් යුනිට් 4ක් කවර් කරනවා. මෙන්න මේ යුනිට් 4ට අදාළ එක්සෑම් එකක් තියෙනවා. ඒ එක්සෑම් එක දිහා ඒකට ලකුණු දෙනවා. ඒ එක්සෑම් තියෙන විදිය ලකුණු දෙන විදිය ගැන දැන් මහන්න එපා, බය වෙන්නත් එපා. හරිද? එතකොට ඔය විදියට තමයි යන්නේ. එතකොට ඊගොඩ මේක පළවෙනි සෙමෙස්ටර් එක. හරි? ඊට පස්සේ දෙවන සෙමෙස්ටර් එකත් ඔය විදියටම යනවා. ඊට පස්සේ තුන්වෙනි සෙමෙස්ටර් එකත් ඔය විදියටම යනවා. හරිද? තුන්වෙනි සෙමෙස්ටර් එකත් ඔය විදියටම යනවා. එතකොට අපේ අවුරුද්දක් ඉවර වෙනවා. ඊට පස්සේ ඊගා උදේ පළවෙනි සෙමෙස්ටර් එක ඒ වගේම දෙවන සෙමෙස්ටර් එක ඉදදී සැලකිය යුතු විෂය කරුණු කාරණා ටික ඉවර වෙනවා. මොකද ඔයාලට වැටෙන්නේ 20 22 අතර යුනිට් ප්‍රමාණයක් වැටෙන්නේ. ඒතර මේ එක සෙමෙස්ටර් එකක් ඇතුලේ අපි යුනිට් 4 4 4 කවර් කරගෙන යනවා. ඒතර මේ දෙවන සෙමෙස්ටර් එක ඉදදී සියලුම දේවල් ටික ඉවර වෙනවා. තව පොඩි ප්‍රමාණයක් තිබුණා. ඒක එක මාසෙකින් අපිට කතා කරන්න හරිද? එතකොට එහෙනම් මම කියන්නේ අවුරුදු එකමාර ඉවර වෙනකොට ඇකඩමික් සයිඩ් එකේ කතා කරන දේවල් ටික අපි ඔක්කොම ඉවර කරන තැනකට එනවා. මාස අවුරුද්දක් මාස 8ක් ඇතුළත ඒ දේවල් ටික ඉවර වෙනවා. හරිද? එක්සෑම් ඔන්ලයින් තියෙන කියලා අහන්න. එක්සෑම් ඔන්ලයින් නෙමෙයි තියෙන්නේ. එක්සෑම් සමහර අවස්ථාවන් වලදී අපිට ඔන්ලයින් කරන්න පුළුවන් ඒවා අපි කතා බහ කරලා ඔන්ලයින් කතා කරනවා. නමුත් එහෙම නැති වෙන ඒවා ඉතින් දෙකම කරනවා නම් TE එකේ අඩුවීමක් තියෙනවද කියලා අහලා තියෙනවා. ඒක නම් මට පොඩ්ඩක් බලන්න වෙනවා. මොකද ඒක යුනිවර්සිටි එකේ TE එකනේ. ඒ නිසා ඒකේ මම හිතන්නේ එන්රෝල්මන්ට් TE එක හරි හරෙන්ඩ කොටගෙන අනිත් එක නම් කොහොමද කියලා පොඩ්ඩක් බලන්න වෙනවා. එහෙම එකක් දාලා නැහැ. ඔයාලගේ එක්සෑම් TE ගැන මම ඊයෙවට කතා කරන්න ඉන්නවා. හරිද? මේ එක්සෑම් ෆිසිකල් ලියන්න වෙනවා. ඒක නේද? ඒතර ලෑස්ති වෙන්න. මොකද සමහර වෙලාවට ඔයාලගේ ඉෆෙක්ට් එක පොඩි පොඩි වෙහෙසක් කරලා ලොකු ප්‍රයෝජනයක් මේ ලැබෙන්නේ. එහෙනම් හිතන්න එපා හැමදේම සරලවම කරගන්න පුළුවන් කියන තැන නෙවෙයි. මොකද සරලව තමයි ඉදිරියෙන් නම් වැඩි කරගන්න පුළුවන්. නමුත් මේ එක්සෑම් වගේ දේවල් වලට ටයිම් ටේබල් හම්බෙලා ඒවට අදාළව වැඩ කරන්න වෙනවා නේද? මොකද ලංකා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව මේක ඔබ්සර්ව් කරනකොට මේ විකල්ප බලනකොට ඒක එහෙම ආවට ගියාට එහෙම කරන්න බෑ. ඉන්සයි දේවල් ටිකක් තියෙනවා. ඔව් HND තියෙනවා. ඊට මාස 18 අතර ඉවර කර ගන්න පුළුවන්. මොකද ඒකෙදි යාට හැමුණොත් අර තියෙන යුනිට් ඔය යම් ප්‍රමාණයක් රිලීස් වෙනවා. හරිද? රිලීස් වෙනවා. නමුත් ඕනෙලා ඉතින් ඔය රිලීස් වෙන සබ්ජෙක්ට් 3 4 ආපහු ඉගෙන ගත්ත කියලා ප්‍රශ්නයක් නැහැ. නමුත් රිලීස් වෙනවා. නමුත් ඉස්සල්ලාම් පාර ඉන්න ඕනෙලා අපිට යාට ගැටලුවක් නැහැ. ඒක කරගෙන යන්න පුළුවන්. එතන යා ලියන සබ්ජෙක්ට් එකේදී මොකක් හරි අඩුපාඩුවක් වුණොත් එහෙම ඒක බලන්න පුළුවන්. එහෙනම් බය වෙන්න එපා.
යම් කිසි කෙනෙක් ලංකාවෙන් පිටට යනවා නම් එයාට ඔන්ලයින් එක්සෑම් එකක් දෙන්න විශ්වවිද්‍යාලය ඕකේ. හරි, ලංකාවෙන් පිට ඉන්නවා නම් විශ්වවිද්‍යාලය එයාට ඔන්ලයින් එක්සෑම් එකක් දෙන්න ඕකේ. හැබැයි එයා යන කාරණාව සහ එයා පිටරට ඉන්නවා කියන එක තහවුරු කරන්න ඕනේ. ඒ හින්දා මේකත් එක්ක පිටරට ඉඳන් සම්බන්ධ වෙන අයට ඔන්ලයින් එක්සෑම් එක ලියන්න පුළුවන්. මම ඒකයි කිව්වේ ඔන්ලයින් එක්සෑම් තියෙනවා නැති නෑ. නමුත් ලංකාවේ ඇතුළේ ඉන්න අයට ඔන්ලයින් එක්සෑම් එක දෙන්න ෆිසිකල් තමයි දෙන්නේ. යම් කිසි කෙනෙක් පිටරට යනවා නම් බය වෙන්න එපා. එයාට ඔන්ලයින් එක්සෑම් එක ගන්න පුළුවන්. ඒ වගේම පිටරට ඉන්න අයට මේකට සම්බන්ධ වෙන ඔන්ලයින් එක්සෑම් ලියන්නත් පුළුවන්. හරි, එහෙනම් ඒක ගැටලුවක් වෙන්නේ. එතකොට එහෙනම් මේක පැහැදිලිනේ. මේක පැහැදිලි. එතකොට දැනට ඔයාලගේ පේමන්ට්ස් ගැන මම කතා කරන්න නම් මේක සබ්ජෙක්ට් දෙකටම වෙනසක් නැහැ. සබ්ජෙක්ට් දෙකටම වෙනසක් නැහැ. ඔක ඔහොමමයි. එතකොට පේමන්ට් ප්ලෑන් එක ගත්තට පස්සේ මම පේමන්ට් ප්ලෑන් එක ඔයාලට ඒද බීද සීද කියලා එව්වා. හැබැයි ඒක ඔයා සමහර අය ඒක ආපහු දෙනවා කියලා සමහර අය එහෙමම තියාගෙන හිටියා. හරි, එහෙම හිටියානේ. එතකොට මෙන්න මේ ටික මතක තියාගන්න. මේකේ ඩිග්‍රී දෙකටම මම මේ කියන්නේ මේකේ එක්සෑම් ෆී කෝස් ෆී ඔක්කොම ගත්තට පස්සේ තියෙන්නේ එකවර ගෙවනවා නම් එකවර පේමන්ට් එක ගෙවනවා නම් 285,000යි සම්පූර්ණ පේමන්ට් එක. මේ 285,000ට අමතරව අපි කියන ලෝයල්ටි ෆී එක $600ක් ගෙවන්න ඕන. හරිද? $600ක් ගෙවන්න ඕන. ඒතර ඔන්න මේ දෙකේ එකතුව තමයි වැටින්නේ සම්පූර්ණ කෝස් ෆී එක ඉදිරියට ඉතිරියගේ සම්පූර්ණ කිරීම සඳහා. හැබැයි මේක ඇතුලේ මෙන්න මේවා තියෙනවා. අපි කියන්නේ සෙන්ටර් රෙජිස්ට්‍රේෂන් කියලා කියන රෙජිස්ට්‍රේෂන් ෆී එක. හරිද? මේක තියෙනවා 25,000. ඒ වගේම ડોකියුමන්ට් ප්‍රොසෙසින් චාර්ජින් කියලා තියෙනවා වෙනම 20,000. මේ දෙකම මේ 285 ඇතුලේ අන්තර්ගතයි. ඒතකොට මේක ලියාට පස්සේ තව ඉතුරු වෙන්නේ කීයද? 240යි. මේක හැබැයි එකවර ගෙවනවා නම් එකවර ගෙවන්නේ නැත්තම් ඔයාට පුළුවන් මේක කොටස් වශයෙන් ගෙවන්න. එහෙම නැත්තම් මාසිකව ගෙවාගෙන යන්න පුළුවන්. මාසිකව ගෙවාගෙන යනකොට මාස 12ක් උපරිම මාස 18කට යන්න පුළුවන්. 12 18කට යන්න පුළුවන්. හැබැයි එතකොට මේක නියම් ප්‍රමාණයක් රුපියල් 20,000 25,000 ඒ කියන්නේ 20,000 30,000 අතර ප්‍රමාණයක් ඇඩිෂනල් මේකට එකතු වෙනවා. හරිද? මාසිකව ගෙවාගෙන යන එකේදී ඇඩිෂනල් මෙන්න මේකට එකතු වෙලා තමයි ඒ කියන්නේ හැදෙන්නේ. ඒකෙන් වන් කරන එකක් නෙවෙයි ඈ. ඒකෙන් කරන්නේ මාසිකව ගෙවාගෙන යන්න පුළුවන්. කොහොම නමුත් හිතන්නකෝ ඔයාට මේ කියන 240 260ක් කියලා හිතන්නකෝ. දෙකයි හැට වාරිට 16කින් ගෙවනවා නම් 16 දාස් 250 ගානේ ඔයාට ගෙවාගෙන යන්න පුළුවන් මාසික. හරි, ඔක 18කට වගේ යනවා නම් 14,500ක් ආසන්න වශයෙන් 14,500ක් ගානේ ගෙවාගෙන යන්න පුළුවන්. ඒක ඔයා තීරණය කරන්න ඕනේ. හැබැයි තීරණය කරනකොට මෙහෙම මාස සාමාන්‍ය 16කට හදලා දෙන්න. හරි, මාස 16කට හදලා පොදු ගාණක් මම කියන්නම් දාන්න කියලා. ඒක උඩ වෙන ඉන්වෙස්ටි එකක් හදනවා. ඒ ඉන්වෙස්ටි එකේ දේවල් ටික අන්තර්ගත කරලා යනවා. හරිද? එතකොට මේක ඔයාට ගෙවාගෙන යන අතරතුර මෙන්න මේ ඩොලර් 600 ඔයාට ගෙවන්න කියලා දැන් පළවෙනි මාස 3 ඉවර වෙනකොට ඔයා අනිවාර්යයෙන්ම ඩොලර් 100ක් ගෙවලා ඉවර වෙන්න ඕනේ. හරි, ඩොලර් 100ක් ගෙවලා ඉවර වෙන්න ඕනේ. ඊට පස්සේ කොහොමත් මාස 6 ඇති ඔයා ආසන්න වශයෙන් ඩොලර් 250 හෝ 200ක් කියලා හිතන්න 200යි. ඊට පස්සේ අවුරුද්ද සම්පූර්ණ වෙනකොට කොහොමත් ඔයා ඩොලර් 500ක් ගෙවලා ඉවර කරගත්තා නම් හරි, අවුරුද්ද සම්පූර්ණ වෙන ඩොලර් 500ක් එහෙම නැත්නම් කවුරුනේ 400ක් දිනුවා කියලා ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඉතුරු මාස 3 ඇතුළත අපි හිතමු අවුරුද්දේ එහෙම මාස 3 ඇතුළත ගෙවාගෙන ගියා නම් මෙතන 400යි. ඊගාට අවුරුද්දේ මාස 15ක් වෙද්දී තව 100ක්. ඊට පස්සේ මාස 18ක් වෙද්දී ඉතුරු 100. හරි, මෙහෙම ගෙවාගෙන යන්න හදා ගන්න පුළුවන්. මේක 100 100ම ඕනේ නෑ. ඔයාලට 50 50 හරි මාසෙක ගෙවනවා නම් දෙකෙන් ගෙවනවා නම් කොහොම හරි ගෙවාගෙන යන්න පුළුවන්. ඔය පළවෙනි මාස 3 වෙනිදී ඩොලර් 100ක් ගෙවන්න ඕනේ. රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක් වාඩ ගන්න ඕනේ. ඒ නිසා මේ ඩොලර් පේමන්ට් එක වාට ඩොලර් වලින්මයි ගෙවන්න වෙන්නේ. ඒක මෙහෙට ගෙවන්න බෑ. ඒක ඩොලර් පේමන්ට් එකක් විදියට
විශ්වවිද්‍යාලයට ගෙවන්න ඕන එකක්. එතකොට ඒ විශ්වවිද්‍යාලයට ගෙවන්න ඕන කර සිට් කෝඩ් එක කියන ඒ නම්බර් එක ඔක්කොම ඔයාලට දෙනවා. ඒ වගේම මෙහෙන් ඩොලර් ඔයාලට මෙහෙන් බැංකුවෙන් හම්බ වෙනවා. එහෙනම් ඔයාලා ඩොලර් වෙනම එකතු කරන්න ඕනේ. හරි, ඩොලර් 50 හරි ඔයාලට ගෙවන්න පුළුවන්. එතකොට මතක තියාගන්න, ඒක ගෙවන්න ඔයාලට දෙනවා, ලෙට එකක් දෙනවා. ඒ ලෙට එක බැංකුවට දුන්නාට පස්සේ බැංකුවෙන් කෙලින්ම ඒක බැංකුවට ඔයා සල්ලි රුපියල් වලින් ගෙවන්නේ. ඒක බැංකුවෙට ඩොලර් වලින් ගෙවන්න. හරි, බැංකුව ඩොලර් වලින් ගෙවන, ඔයා ඩොලර් හොයන්න යන්න ඕනේ. බැංකුව බැඳිලා ඉන්නවා ඒක ගෙවන්න. මොකද හේතුව තමයි ඒ අදාළ රේට් එක ඔයාලට හම්බ වෙන නිසා. මම මේ කියන්නේ ඩොලර් 100 100 නෙවෙයි, ඔයාලට ඩොලර්ස් අතේ තියෙනවා. එහෙනම් ඔයාලට ඩොලර් වලින් ගෙවන්න පුළුවන්. පුළුවන් පුළුවන් පුළුවන්. ඒකෙන් ගෙවන්න පුළුවන්. හරි, තොර බැංකුවට ගිහිල්ලා දීපු ගමන් බැංකුවට ගාලා කියවන. බැංකුව හරහා තමයි ගෙවන්න තියෙන්නේ. ඔයාලා ඩොලර් ටික අරන් ගිහිල්ලා බැංකුවට දුන්නාට පස්සේ යාලා සර්විස් චාර්ජ් එකක් ගන්නවා. ඒ සර්විස් චාර්ජ් එක හැරෙන්න වෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේ කෑෂ් ටික අපි එකතු කරලා අතර ගන්නෑ, මේ ගන්නෑ. මේ පේමන්ට් එක තියෙන්නේ ලංකාව අතර කියන රුපියල් වලින් කියන පේමන්ට් එකට අදාළව ඉන්වොයිස් එක ඔයාලා දෙනවා. ඒක ගෙවන්න තියෙන ඔයාලට ඉන්ටර්නැෂනල් බිස්නස් ස්ට්‍රැටජි කැම්පස් කියන IBS කැම්පස් එකේ account එකක් තියෙනවා. ඒ account එකට ඔයාලා ගෙවන්න ඕනේ. ගෙවනකොට මතක තියාගන්න මැෂින් එකෙන් ගෙවන්න යන්න එපා. කිසිම හේතුවක් මත මැෂින් එකෙන් ගෙවන්න යන්න එපා. අනිවාර්යයෙන්ම බැංකුවට ගිහිල්ලා ඉවර වෙලා ඔයාගේ installment payment කියලා download එක කාරණා ටිකක් අපි දෙනවා. ඒ payment එක ඒ විස්තරේ ලියලා ඉවරලා receipt එක අනිවාර්යයෙන්ම ඔයාලා ළඟ තියාගන්න ඕනේ. මොකද ඒ receipt එක අර කිව්වා වගේම අපිට ආපහු එවන්න ඕනේ WhatsApp එක හරහා. ඒ වගේම ඔයාලා ළඟ තියාගන්නත් ඕනේ. මේ receipt එක ඔයාලා එවන්නේ 0.71178 62 66 කියන නම්බරේ තමයි රිසිට් එකේ වන්න ඕන. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ පේමන්ට් එක වෙන්නේ රුපියල් 25000ක් ගෙවන්න. මේ 25000ක් ගෙවලා ඉවර වෙනවා ඔයාලා රෙජිස්ටර් වුණාට පස්සේ 11 වෙනිදා ඉඳන් ලෙක්චර්ස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි ඊගාව දෙවෙනි මාසේ යන්න ඉස්සෙල්ලා මේ ડોකියුමන්ට් ප්‍රොසෙසින් එකේ රුපියල් 20000 ගෙවන්න. මම කියන්නේ මම මේ කතා කරන්නේ පල්ලෙහාම මට්ටමින් ඉඳන් ගෙවාගෙන යන එක කියලාට. අනිත් අයට පුළුවන් එකවරම 45000 ගෙවන්න. දැන් මට මේ පොගේ දවස්වල දාලා තිබුණා 45000 ගෙවන්නද කියලා. මම කිව්වා මේ අද 13 වෙනිදා පහු වෙනකන් ඉන්න කියලා. මොකද මම මේක එකවර ගෙවන්න පුළුවන් හැකියාව තියෙන අය ඉන්නව නේද? හැබැයි මම පල්ලෙහාම දෙන ඉඳන් කතා කරන්නේ. එතකොට මේ 20000 ගෙවුවට පස්සේ 3 වෙනි මාසේ එනකොට 3 වෙනි මාසේ ඉඳන් ඔයා අර කියන monthly installment එක ගෙවාගෙන යන්න පටන් ගන්නවා. හරිනම් මේක දෙවෙනි මාසේ ඉඳන් පටන් ගන්න ඕන. කාට හරි දෙවෙනි මාසේ බැරි වුණොත් එයා 3 වෙනි මාසේ ඉඳන් පටන් ගන්න. හරි, 3 වෙනි මාසේ ඉඳන් පටන් ගන්න. ඉස්සරහට ඉස්සරහට යයි. හරි, පැහැදිලිද? එතකොට මේකෙදි ඕක ඔළුවේ තියාගන්න. මොකද ඒ අදාළ දේවල් ටික මොකද විශ්වවිද්‍යාලයක එක්ක අපි කටයුතු කරන්නේ. ඒ නිසා සමහර තැන්වලදී මේක මෙතෙන්ට එනකම් මට කතා කරලා ගේන්න පුළුවන්. එතනින් එහා මේ මූල්‍ය කටයුතු සම්බන්ධයෙන් කටයුතු කරන්න බෑ නේද? පිටරටත් එක්ක කටයුතු කරන ඒවාත් එක්ක නෑ යාලා. එතකොට එතනදී ඔයාලගේ පැත්තෙන් හිට ගන්න පුළුවන් හැම තැනකම මම එහෙම හිට ගන්නවා. සමහර තැන්වලදී අර මට මතකයි අර අමාත්‍යාංශය අර අපි ඩිප්ලෝමා එක කරද්දී සමහර අයට මම ඇඩ්මිෂන් පව අරන් දුන්නා. මෙහෙමයි කියන්නේ විශ්වවිද්‍යාලයේ නම මොකක්ද කියලා නේද? ලින්කන් කියන විශ්වවිද්‍යාලයේ ලින්කන් සහ IBS කැම්පස් එක මම කන් තේමු මොකද වෙලා ගිහින්ද දැන්නේ. හරි, ලින්කන් විශ්වවිද්‍යාලය වගේ ඉඳ බලන්න. තොරතුරු ටික බලන්න ප්‍රශ්නයක් නැහැ. විශ්වවිද්‍යාල ප්‍රතිපාලන කොමිසම සභාවේ අනුමත පාර්ලිමේන්තුවට අම්මනේ විශ්වාස වික්ටෝ කියන්නේ. ඒ නිසා මේ විදිහට ගිවාගෙන යන්න මට දෙන්න පුළුවන් එකම දේ තමයි කිසිම කෙනෙක් විභාගයේ ෆේල් වෙන්නේ නැතුව ගොඩ දාලා දෙන්න පුළුවන් කියන විශ්වාසය. ඕක දැන් කාට හරි කියන්න නේද? දැන් විශ්වවිද්‍යාලයේ රජයේ විශ්වවිද්‍යාල කියනකොට කීපාරක් ඇණියනි දඟල නොවෙන්නේ සබ්ජෙක්ට් ඇණියනි. එහෙම නොවෙන්න මම බලා ගන්නම් මම. හරි, ඒක කරලා දෙන්න. ඒක කරලා දෙන්න ලෙක්චර්ස් වලට එන්න, නෝට් ටික ෆලෝ කරන්න. ඒක තමයි මම කියන්නේ. ඒතොර ඔයාලගේ කොන්ඩිෂන් එක ලංකාවේ තියෙන. ඒ වගේම ඔයාලට හයි ස්ටඩීස් වලට යන්න පුළුවන්. මැලේසියාව සහ පිටරටකට යනවනම් තග්ගාල ඉක්මනින් එම්.ඒ. එකට MSc එකට MBA එකට පිටරට යන්න පුළුවන්. පස්සා ගන්න පුළුවන්. ඒතර මේකත් එක්ක මැලේසියාවේ ගිහිල්ලා ඕනම දෙයක් කරන්න පුළුවන් නේද? ඕනම දෙයක් කරන්න පුළුවන්. මේකත් එක්ක බලපසාද ගන්න ආවක් හම්බ වෙනවා වැඩ. හරි. ඒතර MDC කෝස් එක වලට පී හම්බ වෙනවා. LMS එක මේක හරහා තියෙනවා. ඒතර මේකත් එක්ක තියලා යනකොට මෙන්න මේක ගිහලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. අගාරුවාදයි නම් ඔයාලට පේමන්ට් කරන්න පුළුවන්. අගාරුවාද ඉති ඔයාලට අදාළ ඉන්වොයිස් එක මම එවනවා. හරි, දැන් පර්සනලි ඇප්ලිකේෂන් එක දාලා තියෙන ඇයට ඉන්වොයිස් එක එවනවා. ඒ වගේම දෙවෙනි මාසයේදී ඔයාලගේ ෆොටෝස් වගේ එකක් එම ඕල් කරනවා. ඒ ෆොටෝස් ටික ඔක්කොම ලෑස්ති කරගන්න කියලා කියනවා. ඒ දේවල් එවනවා.
හරිද? ඒතකොට එහෙනම් කවුන්සලින් එක අපි පටන් ගන්නවා අගෝස්තු 17 වෙනිදා පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. අගෝස්තු 17 HRM එක අපි පටන් ගන්න බලාපොරොත්තු වෙනවා අගෝස්තු 11. හරි, අගෝස්තු 11 හවස 2ට 2:30 වෙද්දී අපි පටන් ගන්නවා. 2 දිගදා 2ට පටන් ගන්නවා HRM එකේ පළවෙනි බැච් එක. හරි, එතකොට ඒක සඳහා ලෑස්ති වෙන්න. එතකොට ඉන්වොයිස් එක ආවට පස්සේ පේමන්ට් කරන්න, පේමන්ට් කරන්න ඉවරලා රිසිට් එක ළඟ තියාගන්න. අනිවාර්යෙන් මේක ඕනේ නේද? එතකොට ඊට පස්සේ ඔයාලට වෙනම ඩෙන්ටි කාඩ් එකක් එහෙම හදලා ඉවරයි ඩෙන්ටි කාඩ් එකක් කරනවා. ඒ ඩෙන්ටි කාඩ් එක ආවට පස්සේ ඒකත් ළඟ තියාගන්න. හරිද? ඔය මූලික කාරණා ටික තමයි මම කතා කරන්න ඕන වෙලා තිබුණේ. අවසාන වෙද්දී අපි ප්‍රොජෙක්ට් එකක් හරි ඉන්ටර්න්ෂිප් හරි යන්න තියෙනවා. දැන් ප්‍රොජෙක්ට් එකක් කියලා නෑ, ඇසයින්මන්ට් ඒ සබ්ජෙක්ට් එකට අදාළව අපි කරගෙන යන්න. හරි, ඉන්ටර්න්ෂිප් යන්න පුළුවන් ඔයාලට. හරි, යන්න පුළුවන්. ඒවා අනිවාර්යයෙන් කම්පල්සරි කරගුවා නෑ. ඒ නිසා යන්න අවස්ථාව තියෙනවා. ඒවට වටපිටාව හදලා දෙනවා. හරි, ඒක බය වෙන්න එපා. ඇත්තම රැකියාවක් හොයා ගන්නවා කියන එක පිළිබඳවත් බයක් ඇති කරගන්න එපා. කවුරුහරි මේක කරලා දැන් හිතන්නකො මේකටම ලක්ෂ 5ක් විතරනේ. 5ක් කියවෙන්නේ නෑ, 5ක් කියලා හිතන්නකො. ලක්ෂ 5ක් විතර කරලා රස්සාවට ගිහිල්ලා මාස දෙක තුනක් ඇද්දි ඒ ගාන හම්බ කරගන්න නේ. ඒ චාරෙන් ඩිග්‍රියක් කරලා රස්සාව කරගෙන වාර රුපියල් ඉවාරියෝ ලක්ෂයක් සාමාර්ග සැලවි කර ගන්න පුළුවන් පහසුයි. හරි, එතකොට හිතන්නකො ලොකු වරප්‍රසාදයක් හම්බ වෙන ඉතින්. සමහර අය ඉන්නවා තමන් උපාධියක් තියෙද්දි නැවත මේකත් එක්ක සම්බන්ධ වෙන අයත් ඉන්නවා. දෙනුම සඳහා කරන අය තියෙන, සමහර අය ව්‍යාපාර කරන අය මේක මුළු ලබා ගැනීම සඳහා සම්බන්ධ වෙන අයත් ඉන්නවා. විවිධ හේතුන් මත කොහොම නමුත් මේක ආධාරණ මම මේ කිව්වේ මේක හැදෑරීම තුළ අනාගතයේ පැහැදිලිව අපේ රටේ ඉස්සර අවුරුදු දෙක තුන ඇතුළත තියෙන වෙනස් කියන එක දැනුම නැතුව ජනතාව නම් වෙන්නේ ඒක මම දිගටම කියන කතාවක්. ඒ නිසා ඔන්න මම පාඨමාලා දෙකක් ඔයාලට එනම් උපාධිය දක්වා දැන් අරගෙන එන්න තියෙනවා. මේකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් කවුන්සලින් එකේ ලෙක්චර් සෙන්සුරාව දවසේ අගෝස්තු 17 වෙනිදා පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. අගෝස්තු 11 වෙනිදා කියන්නේ පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. තාම මොනවා හරි ඔයාලට දැනගන්න තියෙනවා. දැනගන්න තියෙනවා නම් අහන්න. මොකද ඔයාලට ගැටලු තියාගන්න එපා නේද? ලොකු ගමනක් යන්න යන්නේ. ඒ නිසා මොන හරි ඕනම දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්. මේක මේ විදිහටම ගෙවල් වල යන්න ඕක කියලා නීතියක් නෑ. ඔයාලට කලින් ගෙවල් ඕන නම් ගෙවල් ඉවර කරන්න පුළුවන්. රෙකෝඩින් එකක් ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ, රෙකෝඩින් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තව කාරණාවක් මම කියන්න ඕනේ. කාට හරි ඔයාලට ලෝන් එකක් ගන්න ඕනේ. සමෘද්ධි බැංකුව සහ ලංකා බැංකුව ලෝන් ඉෂුව කරනවා. විශේෂයෙන්ම එඩ්යුකේෂන් ලෝන් ගන්න පුළුවන්. ඩිකේෂන් ලෝන් එකක් වාඩි ගිහින් කතා කරන්න පුළුවන්. ඔයා රස්සාවක් කරන්න නැත්නම් ඔයාගේ අම්මා තාත්තා හරි ඉන්නවනම් ඒ දෙන්නගේ එක්කෙනෙක් කරා වාඩි ලෝන් එක ගන්න පුළුවන්. ලෝන් එක ගන්න ඕන නම් මේකට දැනුවත් කරන්න. ඒක ලෝන් එක ලබා ගැනීමේදී ලෙටර් එකක් දෙන්න ඕනේ. ඉන්වොයිස් එකක් එක්ක ඉන්වොයිස් එක අපි දුන්නාට පස්සේ මතක තියාගන්න ඔයාගේ ලෝන් එක සල්ලි ටික ඔයාගේ අතට හම්බ වෙන්නේ. ඒක සල්ලි ටික එහෙම් පිටින්ම මේ සියලුම දේවල් කැල් කරලා ඔයාට ඉන්වොයිස් එක දුන්නාට පස්සේ බැංකුව විසින් ඒ අදාළ මුදල මේ යුනිවර්සිටි එකේ account එකට තමයි බැර කරන්නේ. ඔයාලා තියෙන්නේ බැංකුවට කොටස් විදිහට ගෙවාගෙන යන්න. මුලින්ම ගෙවන register වෙන ඔයාලා ගෙවන්න තියෙන්නේ 25000ක් තමයි ගෙවන්න තියෙන්නේ. හරි, 25000ක් ගෙවලා ඊට පස්සෙ ඔයාලට ඉස්සරහට යන්නයි තියෙන්නේ. ඉස්සල්ලාම ඔයාලට ගෙවන්න තියෙන එක 25000ක් ගෙවලා register වෙන එක තමයි කරන්න ඕනේ. හරි, වෙන මොනවද තියෙන්නේ? අද රෙකෝඩින් දෙන්න වෙනවා කොහොමද? මම හිතන්නේ හැම තැනටම වැස්ස කොහොමද අපි හිටියනේ 80කට වැඩි ළමයි ඉන්නවා. නමුත් අද ආවෙ කොහොමද 20 ගානක් නෑ ආවෙ. තව කවුද ඉන්නේ? මොනවද ප්‍රශ්න තියෙන්නේ? වෙන මොකක් ප්‍රශ්න නැද්ද? නෑ. එහෙනම් ඔයාලට අගහරුවාදලින් සමුදා ඉඳන් ඉන්වොයිස් එක ඉෂු කරනවා. ඔයාගේ ඇප්ලිකේෂන් එක මෙහි තියෙනවා. ඒ ඇප්ලිකේෂන් එකේ ඔයාගේ නමට ඔයාගේ ID කාඩ් නම්බර් එකට ඒක ඉෂු කරනවා. එතකොට ඒකට අදාළව ඔයාට මේක වාරික 16කින් දාලා එවන්නේ. හැබැයි ඒ එවනකොට ඔයාට පහසු විදියට නමුත් ඔයා ගෙවාගෙන යන්න
පළවෙනිකට ගෙවල් අදාළ කරන කොටස දාලා ඒ තොරතුරුත් එක්ක ඔයාගේ තොරතුරු සහ ගෙවල් ඕනේ විදිය සඳහන් කරලා ඉන්වොයිස් එක ගෙවනවා. ඒ ඉන්වොයිස් එක ඩිග්‍රී අවුරුදු එකහමාරයි දෙකින් සම්පූර්ණයි. හරි, එකහමාර වුණාට අපිට මාස 8ක් විතරයි, එකයි අවුරුද්දයි මාස 8ක් විතරයි. ඒතරවට කම්ප්ලීට් වෙන්නේ අවුරුදු දෙකෙන් තමයි කම්ප්ලීට් වෙන්නේ. හරි, තොර ඩිග්‍රී ඉවරයි. අපි අගෝස්තු පටන් ගත්තා කියලා කියන්නේ සිපා 26 ඉවරයි. සිපා 26 ඉවරයි. හරි, 25ට එකයි 26 දී ඉවරයි. 26 මැද වෙද්දි සම්පූර්ණ සියල්ලක්ම ඉවරයි. කොහොද දැන් ගොඩාක් අය පිටින් එන පිටින් මේකට සම්බන්ධ වෙන්න අහන කවුරුත් අපි සම්බන්ධ කරගත්තේ නැහැ නේද? ඒ අයට වෙනම අවුරුදු 3ක්ම අනිවාර්යෙන් කරන්න ඕනේ. අපේ අයට විතරයි මේ chance එක තියෙන්නේ. ප්‍රශ්නය එන අපි අදට මේ වැඩේ ඉවර කරමු. ඉතින් අදට මේ ඉවර කරා වුණා නේද? අපි දැන් මේ පටන් ගන්න වැඩෙත් එක්ක අවුරුදු දෙකක කාලයක් අපි එක්සෑම් කීයක් තියෙනවද සර් කියලා අහලා, එක්සෑම් කියන්නේ අවුරුද්දට එක්සෑම් තුනක් තියෙනවා. මොකද සෙමෙස්ටර් වයිස් යන්නේ. ඒක ඔයාලට සමානව එක්සෑම් පහක් වැඩේ. හරි, එක්සෑම් පහක් වැඩේ. එහෙම නැතුව සමානලාට එකක් වැඩිපුර වැඩිලා ඉඩ තියෙනවා. හැබැයි පළවෙනි මාස තුනේ උගන්වන ඒවා ආපහු පළවෙනි මාස හතරේ උගන්වන ඒවා ආපහු දෙවෙනි එකට එක්සෑම් එකට එන්නේ. ඒතකොට දෙවෙනි එකේ උගන්වන ඒවා තමයි දෙවෙනි එකට එන්නේ. එහෙනම් බය වෙන්න එපා. මේ මාස හතර ඉගෙන ගත්තා, මේ එක්සෑම් එක ලියුවා. හරි, අවුරුද්දේ එක්සෑම් තුනක් තියෙනවා සෙමෙස්ටර් තුනට. හරි, වෙන මොනවද තියෙන්නේ දැනගන්න? ඔක්කොම ඉංග්‍රීස් ඉන්න සල්ලිගේ එක්සෑම් එක ලියන්න ඉංග්‍රීසියෙන් සිංහලෙන් කතා බහ කරනවා අපි කරමු. හට ඉංග්‍රීසි කියන දැනට ඔයාලා බය වෙන්න එපා. ග්‍රෑම එහෙම ඔක්කොම බලන්න එහෙම නෑ. හරි, දීප බල බල එහෙම ඔක්කොම කරන්න බෑනේ. බය අරගන්න ලියන්න ඕන දේවල් දැන් නිර්වචන ටික එහෙම ඔක්කොම දෙනවා. ඒ චාර්ට් අර එහෙම ඔක්කොම අපි දිනවනවා. ඒතකොට ඒ ටික ටක් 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 දාලා දාගන්න කරන්න තියෙන්නේ. ඒක ඇතුලේ තියෙන අකුරු එහෙම වෙනවා කියලා බය වෙන්න එපා. දෙන කවුන්සිලින් එකේ සබ්ජෙක්ට් එක මම ඔයාලට දැනටත් දාලා තියෙනවා නේද? කවුන්සිලින් දාලා තියෙනවා නේද? කවුන්සිලින් බැචලර් ඔෆ් සයිකොලොජි එකේ මේ තියෙනවා. දැන් මේ වගේ අපිට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් ඒවා අපි ක්‍රෙඩිට් ට්‍රාන්ස්ෆර් කරලා ඉවර වෙලා ඉතුරු ටික අරන් කරන්න. ඒතකොට ඔයාලට සම්පූර්ණ බය වෙන්න එපා. ඔයාලට සබ්ජෙක්ට් එක පටන් ගන්න අපි සතිය දෙක යද්දි සම්පූර්ණයෙන්ම අපි මේ සිලබස් එක දෙන්නේ ඈ. මේ තියෙන්නේ ඒක දැන් අපි හදපු එකකුත් වෙනවම තියෙනවා. දැන් අපිටම හදපු එකක් තියෙනවා දිහා. වෙන මොනවද තියෙන්නේ? ගවර්න්මන්ට් එකේ කෙනෙකුට කරන්න පුළුවන්. ගවර්න්මන්ට් කෙනෙකුට අපිට කරන්න බෑ. ඒ කියන්නේ රජයේ විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්න කෙනෙකුට නැවත රජයේ විශ්වවිද්‍යාලයක ලියාපදිංචි වීමට බෑ. ඒක පෞද්ගලික විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්න පුළුවන්. සර්, ඉංග්‍රීසි කෝස් එක පටන් ගන්න කලින් පටන් ගන්නවද? පටන් ගන්නවා. අපි රෙජිස්ට්‍රේෂන් එකත් එක්ක ඉංග්‍රීසි කෝස් එකේ ඒ තොරතුරු ටික ඔක්කොම දෙනවා. හරි, ඒක සර් අර ඩිප්ලෝමා අර මේකේ යන කෝස් එකමද නැත්නම් මේ අපේ ඩිග්‍රීට අදාළ වේ ඒ දේවල් වලට අදාළ වෙනම හදපු ඉංග්‍රීසි කෝස් එකක්ද තියෙන්නේ? ඔව්, ඒකට අදාළව හදාගත්ත එකක් තමයි තියෙන්නේ. මොකද ඒ හින්දා Tamanට පාවිච්චි සඳහා දැන් විශේෂයෙන්ම කරලා ඉංග්‍රීසි වචන ටිකක් දාලා කරලා ඒ දේවල් තියෙන හින්දා ඒක විනම එකක් යන්නේ. ඒකට අදාළව උගන්වන්න බය වෙන්න එපා. අනිත් එක දැන් මම මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ලෙක්චර්ස් වලටත් කියලා තියෙන දේ තමයි
ඔයාලගේ ඇත්තරම ඉංග්‍රීසි උඩට අරගෙන තමයි මේක යන්න තියෙන්නේ. මේ ඉඳලා පන්තියේදී කරනකොට නෝට් එක දෙද්දි PDF එක එක ලියන්න පුළුවන් විදියටම උත්තර ටිකම අපේක්ෂිත උත්තර ටික ඒ විදියට වෙන විදියට මේක ලෑස්ති කරලා දෙනවා. එච්චාරෙන් කෝස් එකට ජොයින් වෙන්න පුළුවන් පුළුවන්. ඒක නම් ප්‍රශ්නයක් නෑ. හරින් HND කරලා තියෙන අයට නම් exam කීයක් අඩු වෙනවද කියලා, එහෙම exam අඩු වෙන්නේ නැහැ යාට. සබ්ජෙක්ට් කීපයක් නිදාස් කර ගන්න පුළුවන්. නමුත් පොදුවේ අර කියන මාස ගාන ඇතුලේ ඒ ටික තියෙනවා තමයි. එකක් දෙකක් එහෙම වෙයි සමහරට. සර් වෙන මේ කැම්පස් එක HR ඩිප්ලෝමා කරලා තියෙනවා නම් සර්ලගේ ඩිග්‍රී කරන්න පුළුවන්ද එතකොට? අර ඩිප්ලෝමා නෑ කරලා වෙන කරපු තැනක සර්ටිෆිකේට් එක ට්‍රාන්සිට් එක එවන්න වෙනවා පුතා. ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද දන්නවද, දැන් අපිට IBAC එක හරහා ලින්කන් විශ්වවිද්‍යාලය එක නිදහස් කරන්න තියෙනකොට බලන්න වෙනවා අනිවාර්යයෙන්ම කොහෙද ඒක කරේ, ඒක අධිමගානේ TVC එක හරහා හරි තියෙනවද නැද්ද කියන එක බලන්න වෙනවා. බලන තමයි තීරණය කරන්න. ඒක විශ්වවිද්‍යාලයක කරපු ගන්න කොහොම ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ප්‍රයිවට් කොහරි ආයතනයක ප්‍රයිවට් නම් බලන්න වෙනවා. හරි සර්, එහෙම නැත්නම් සර්ගේ නම්බරයට නෝ කෝල් එකක් දෙන්න සර්. හරි හරි හරි. තව මොනවද තියෙන්නේ? හරි. ඒ නිසා බය වෙන්න එපා නේද? ඒක ඇහුවේ නැත්තම් අපිට උතනම ඉන්න වෙනවනේ. එහෙනම් ඉංග්‍රීසි අනිත් එක තමයි. දැන් ඔයාලා දන්නවා මේකෙමුත් පිට වෙලා නේ ඉන්නේ. දැන් ඔක්කොටම මේකට එන්න විදියකුත් නැහැ. ළමයි ඔක්කොම මේක කරන්නෙත් නැහැ. දැන් අපි චාර් කෝස් එක කරපු ළමයි ඉන්නවනේ. 20,000ක් විතර ඉන්නවනේ දැනට අවුට් වෙච්ච. හැබැයි ඒකෙන් ඔක්කොටම මේක ඇතුළට ඇවිල්ලා මේක කරන්න පුළුවන්කම නෑ. ඒ හින්දා අර පිට වෙලා එන ප්‍රමාණය බොහොම අඩුයි. ඔයාලා මම හිතනවා දැනට ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා මේක ගත්ත ගමන් කොහොමත් ඔයාලට තියෙන chance එක කොහොමත් උපරිමයෙන් මෙහෙනවා. හින්දා දෙපාරක් හිතන්න දෙයක් නෑ. හරි හරි. කවුන්සලින් එකත් එහෙමයි. කවුන්සලර් කෙනෙක් වෙච්ච ගමන් පුරියනි කවුන්සලර් කෙනෙක් විදිහට වැඩ කරන්න කියන පර්මිට් එකට අදාළව ඩිග්‍රී එක තමයි දැන් ලංකාවේ බලන්නේ. ඒතකොට මේ ඩිග්‍රී එක මේක ඇතුලේ හම්බුනා කියලා කියන්නේ වැඩි හරි නේද? ඩිග්‍රී කරගත්ත කියලා කියන්නේ එයාට වැඩ කරන්න පුළුවන්. ඩිප්ලෝමා එක කියලා ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. එකලත් කාලයක් එක්ස්පීරියන්ස් අරගෙන ඉතින් ඉන්න පුළුවන්. නමුත් මේකත් එක්ක එයාට උඩින් දැනගෙන යන්න පුළුවන්කම තියෙනවා. හරි. මම මොනවද කියන ප්‍රශ්න. හරි. එහෙනම් අදට මම මේ වැඩි ඉවර කරන්න රෙකෝඩින් එකක් දෙන්නම්. අගාරුවාද වෙද්දි ඔයාලට ඉන්වොයිස් එකේ පර්සනලි ඔයාලා WhatsApp එකට ඔතන පේමන්ට් එක කරලා එක ලෑස්ති වෙන්න අගෝස්තු 11 වෙනිදා මේක පටන් ගන්නවා. ඒකට අදම ගානේ අගෝස්තු 10 වෙද්දි පේමන්ට් කම්ප්ලීට් කරලා දියන්න. නමුත් එච්චර කල් ගන්නේ නැතුව පුළුවන් තරම් ඉක්මනට එක කරලා ඉවර වෙලා රිසිට් එක දාන්න. හරි. අගාරුවාද ඉන්නම ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. හරි. එහෙනම් අපි අදට මේ වැඩේ ඉවර කරමු. නැවත හමු වෙමු බලාපොරොත්තු වෙන සියලු දෙනාටම ඔබ රාත්‍රියක් සුබ දවසක්. සුබ දවසක් සර්. Thank you.